මට වෙච්ච දෙයක්. මම සමහර මට තිබිච්ච ප්‍රශ්න ගුරුවරුන්ගෙන් ඇහුවම ඒවා සමහරලාට ගැඹුරු වැඩි වෙන්නත් පුළුවන්. හරි? ඒ වගේ දේවල් එන්න පුළුවන්. මම ගුටි ගහලා තියෙනවා. මට එකපාරක් ඔය ඒ ලෙවල් වල මේ කෙමිස්ට්‍රි වල බන්ධන සහ වර්ණාවලිය තියෙන කියන පාඩම් දෙකේ තියෙන කනෙක්ෂන් එක හොයාගන්න උවමනාවක් තිබුණා. ඔය පාඩම් දෙකේ කනෙක්ෂන් එකක් තියෙනවනේ. පාඩම් දෙකක් වුණාට ඒකෙයි මේකේ තියෙන කනෙක්ෂන් එක මොකද්ද කියලා එක මට සෑහෙන කියුරියස්. ඒක මට මාර කුතුහලයක් ආපු තැනක්. ඉතින් ඒක හොයාගන්න මට සෑහෙන ප්‍රශ්න අහන්න වුණා. හැබැයි සිලබස් එකේ නෑ. සිලබස් එකට වැඩක් නැහැ ඒක. සිලබස් එකේ තියෙන්නේ අර පාඩමයි මේ පාඩමයි එච්චර ඩේටා විතරයි. ඒ දෙකේ තියෙන කනෙක්ෂන් එක හදාගන්න ගිහලා මං ගුටි කාපු වෙලාවල් තියෙනවා. හරිද? ඒ කියන්නේ ප්‍රශ්න අහලා ඒ ප්‍රශ්න අමාරුයි. දෙන්න සමහර වෙලාවට ගුරුවරුන්ට දෙන්න තේරෙන්නේ නැති වෙලාවල් තිබුණා. ඉතින් ඒ කනෙක්ෂන් එක හදාගන්න මට ඒ තිබිච්ච කියුරියස් ගතිය ගුරුවරයාට තේරුන්නේ නෑ. ඒක නවත්තන්න තමයි එයා try කරේ. මම මේ කියන්නේ දොස් කියනව නෙමෙයි ආ. මේ ඇත්තට වෙච්ච දේවල් නේ ඉතින් මචං..